රාජස්ථාන් රොයල්ස් කණ්ඩායම මේ වතාවේ IPL තරගාවලිය ආරම්භ වෙන්නත් කලින් වාර්තාවක් එක්ක තමයි පටන් ගන්නෙ. ඒ IPL ඉතිහාසයේ ක්‍රීඩකෙක් මිලදී ගත්ත වැඩිම වටිනාකමට ක්‍රිස් මොරිස් මිලදීගෙන අවසාන IPL තරගාවලිය අවසාන කණ්ඩායම විදිහට තරගාවලිය අවසාන කළ රාජස්ථාන් කණ්ඩායම මේ වතාවේ තරගාවලිය ආරම්භ කරන්නේ අලුත් වෙනස්කම් එක්ක. කුමාර් සංගක්කාර රාජස්ථාන් කණ්ඩායමේ අධ්‍යක්ෂකවරයා විදිහට පත් කරගෙන තමයි රාජස්ථාන් කණ්ඩායම ගේමට බහින්නේ. ඒ වගේම සංගට දැන් කණ්ඩායම ගැන තීරණ ගැනීමේ ප්‍රධාන බලයක් දීලා තියෙනවා. කලින් වතාවේ කණ්ඩායමේ නායකත්වය දීපු ස්ටිවන් ස්මිත් අයින් කරලා නායකකම සංජු සැම්සන් කියන තරුණ ක්‍රීඩකයාට දෙන්න තීරණය වෙලා තියෙනවා. රාජස්ථාන් කණ්ඩායමේ පුහුණුකරු විදිහට හිටපු ඇන්ඩ්‍රු මැක්ඩොනල් ඒ තනතුරෙන් අයින් වෙලා තාමත් ප්‍රධාන පුහුණුකරු තනතුරට කෙනෙක් නැති නිසා ඒ වැඩ බාර වෙලා තියෙන්නේ ට්‍රෙවර් පෙනීට. කාලයක් ශ්‍රී ලංකාවේ පුහුණුකරු විදිහටත් වැඩ කරපු පෙනී ගැන කුමාර් සංගක්කාර කියලා තිබුණේ මෙහෙම කතාවක්. පෙනී රාජස්ථාන් රොයල් එකේ ඉන්න එක ගොඩක් වැදගත්. ඇත්තටම පෙනී කියන්නේ ඉතා පළපුරුදු තැනෙක් වගේම ක්‍රීඩාව හොඳින් වටහාගෙන ඉන්න කෙනෙක්. ඔහුගේ දායකත්වයේ ක්‍රීඩකයන්ගේ සහ සංචිතයේ සමස්ත වර්ධනයට දායක වෙනවා කියන දේ ගැන නම් මට විශ්වාසයි. සංග කියන්නේ පෙනීගේ පත්වීම එක්ක කණ්ඩායමට හොඳ ගමනක් යන්න පුළුවන් වෙයි කියලා. වාර්තාගත මිලකට ක්‍රිස් මොරිස් මිලදී ගැනීම ගැන සංග කියලා තිබුණේ ඒක හොඳ ආයෝජනයක් කියලා. මම හිතන්නේ මොරිස් අපි ගත්ත එක ගොඩක් වටිනවා. මොකද එයාට පුළුවන් පන්දු යවන්න වගේම ප්‍රතිකරුවෙක් විදිහටත් වැඩ පෙන්නන්න. විශේෂයෙන්ම පන්දු යවන්නෙක් විදිහට මොරිස් හොඳ දෙයක් අපිට දෙයි. ආචාර්යට ලොකු සහයක් මොරිස්ට දෙන්න පුළුවන්. අවසාන පන්දු ආරවල වේගින් ලකුණු ගන්න එකත් මොරිස්ට පුළුවන්. ගීවතාවේ RCB කණ්ඩායම නියෝජනය ක්ලබ් නිසි අවස්ථාවක් නොලැබුණු ශිවම් ඩුබේ මේ වතාවේ මිලදී ගන්නත් රාජස්ථාන් කණ්ඩායම තීරණය කරනවා. මේ ගැනත් සංග කතා කරලා තිබුණා. තරුණ දක්ෂ ක්‍රීඩකයන් කිහිපයක්ම අපි මිලදී ගත්තා. ඩුබේ කියන්නේ හොඳ මැදපිල ප්‍රතිකරුවෙක්. ඔහුටත් පුළුවන් වෙයි මේ වතාවේ අපේ ජයග්‍රහණය වෙනුවෙන් ලොකු දෙයක් දෙන්න. ওই විදිහට තමයි සංග අදහස් දක්වලා තිබුණේ. අපි බලමු ගීවතාවේ අවසාන ස්ථානයේ අවසන් කළ රාජස්ථාන් කණ්ඩායම මේ වතාවේ තරගාවලිය කොහොම ආරම්භ කරයිද කියලා. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත්, cricket වලට කැමති ඔබ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටින් නැවුම් දෙස් අපිට තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔයාට සුබ දවසක්.